සුබ දවසක් යාළුවනේ. ඔන්න අපි අද ටයිරස් එකේ ඩොලර් 30ක් සහ ඩොලර් 80ක් සෝරි ඩොලර් 200ක් විත්ඩ්‍රෝ කරන්න යන්නේ. මුලින්ම අපි මෙතන ෆයිනෑන්ස් කෙනෙකුට ගිහිල්ලා ඉවරලා මේ විදිහට අපේ බැලන්ස් එක මෙතන උඩ තියෙනවා 33.9ක්. ඒක මේ විදිහට මම මෙතන දෙනවා. ඒත් එක්කම අපි USDT ඇඩ්‍රස් එක ගන්න ඕන. මම ෆයිනෑන්ස් එකට මේ ට්‍රාන්ස්ෆර් කරගන්න යන්නේ. මේ විදිහට ෆයිනෑන්ස් එකට ගිහිල්ලා ඉවරලා ෆයිනෑන්ස් එකෙන් අපි මෙතන USDT ඇඩ්‍රස් එක withdrawal මේ deposit address එක අපි copy කරගෙන ඇවිල්ලා මෙතන මේ ප්ලේස් කරගන්නවා. ඊට පස්සේ අපි මෙතන register වෙනකොට දෙනවා code එකක්. අන්න ඒ code එක අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ම මතක තියාගන්න ඕන. ඒ code එක දීලා මේ විදිහට මෙන්න මෙහෙම අපි withdrawal එක දානවා. එතකොට මෙහෙම තප්පර කීපයක් ඇතුළත මේක withdrawal එක වෙනවා අපේ Binance එකටම. බලමු මෙන්න මේ විදිහට තමයි අපි withdrawal එක දාගන්නේ. ඊට පස්සේ මේ දෙන pass money එක pass money එකේ මෙන්න second ring එක complete වෙලා තිනවා. ඊට පස්සේ අපි pass money එකේ අපි බලමු කොහොමද withdrawal එක දාගන්නේ කියලා. 225 ඩොලර් 200 තමයි මේ withdrawal එක දාන්න යන්නේ. අපි finance කෙනෙකුට යනවා. එතකොට මෙන්න මගේ බැලන්ස් එක ඇවිල්ලා තියෙනවා ඩොලර් 200. ඩොලර් 200 ඒ වගේම මම මේ විදිහට USDT ඇඩ්‍රස් එක මෙතන ප්ලේස් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මම පොඩි ගාණක් මේකේ තියලා ඉවරලා ටිකක් විත්ඩ්‍රෝ කරන්න බැලුවේ. මෙතන මම මේ විදිහට 100ක් දාගන්නවා. 100ක් දාගෙන ඉවරලා තව 100ක් මම බැලන්ස් එක තියාගන්නවා. මට ඕනනම් 200 මේකවර විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. නමුත් මම මේකේ බැලන්ස් එකක් ඉතුරු කරගන්නවා. මගේ ඊළඟ ලෙවල් අප්ඩේට් කරන්නේ වට විත්ඩ්‍රෝ කරගන්න ඕන නිසා මේ ටික මම ගන්නවා මගේ වියදමට ගන්න ඩොලර් 100ක්. දැන් මේ විදිහට මම විත්ඩ්‍රෝල් එක දෙනවා. හරි, විත්ඩ්‍රෝල් ඊ සක්සස්ෆුලි ඩන් කියලා මෙතන වෙනවා. එතකොට මගේ බැලන්ස් එකෙන් 100ක් අඩු වෙනවා. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේක බයිනස් එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් බයිනස් එකට තප්පර කීපයක් ඇතුළත නැත්නම් විනාඩි 5ක් ඇතුළත අනිවාර්යයෙන්ම මේක withdrawal එක වෙනවා. මේ දින මම අර කලින් withdraw කරපු වාගේ බැලන්ස් එක මම මේක සම්පූර්ණ withdraw කරන්න දු මම වරින් වර තියලා ඉවරලා ටික ටික තමයි මේක withdraw කරගත්තේ අවශ්‍ය අවශ්‍ය වෙන විදිහට. මේ තියෙන්නේ මේක withdrawal දාපු විදිය. හොඳයි, එහෙනම් අපි බලමු දැන් බයිනස් එකට මේක ඇවිල්ලාද කියලා. ඔව්, මෙන්න බයිනස් එක ඇවිල්ලා තිනවා. මම මේ බයිනස් එකට කියලා බලනකොට 103ක් withdrawal එක ඇවිල්ලා තිනවා. 100ක් දැන් මේක. එතකොට අපිට මේකෙන් සෙල් කරගන්න උනත් පුළුවන්, ඕනම දෙයකට සෙල් කරගන්න පුළුවන්. හොඳයි, එහෙනම් සෙල් දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා.